Welcome to Apple channel. Vero design right. Design right එකට වෙන කෙනෙක්ගේ design එකක් අරගෙන කරොත් ඒකට අනිවාර්යයෙන්ම යා පිළිතුරක් නෙමෙයි යා ප්‍රශ්නයක් මතු කරනවා. ඉතින් ඒ වගේ වෙච්ච item එකක් තමයි මේ. ඉතින් ඔබ සහෝදරයට බොහොම ස්තුතියි. awareness එක කියා build up කරන්නේ මේක. මේ සම්බන්ධව item තියෙනවා නම් එවන්න ephelponline@gmail.com කියන email address එකට. ඊට අමතරව මේ සම්බන්ධව anthonymendis.com website එකේ තියෙනවා මේ item share කරලා. ඉතින් ඒකෙනුත් පොඩ්ඩක් familiar කරගන්න පුළුවන්. එවන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. We have removed your listing because you didn't follow our design right policy. design right එක කරන්න නිසා කරන්න බෑ. මේක report කරලා තියෙනවා Proxy Nova Technology Limited for violating their design rights. eBay verified rights owner program එකට යටතේ. right එතකොට මේක අර email address එකකුත් ඒගොල්ලෝ එවලා තියෙනවා මෙතන ඒක ඇවිල්ලා නැහැ. ඒ email address එකට ගිහිල්ලා අනිවාර්යයෙන්ම මේක යවන්න මේක මේක දෙවුණා apologize කරන්න මොකද්ද කියලා අහනවා නොදැනුවත් කරා කියලා ඔය දේවල් ටික කියන්න. ඒකෙන් අර උසාවි නියෝග යන step එක වළක්ව ගන්න පුළුවන්. right මේක දාලා තියෙන powerful LED solar light outdoor motion sensor waterproof garden lamp spotlights. අනේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් මේකෙන් ටයිටල් එකට මුකුත් ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි ඒගොල්ලන්ගේ ඩිසයින් එක තමයි කොපි කරලා තියෙන්නේ. මෙන්න මේක දෙකක් තියෙනවා. ඉමේජස් මේ එකක් මේ අනිත් එක. ඉතින් මේ ඩිසයින් එක තමයි ඒගොල්ලන්ගෙන් රයිට් එක අතන පේටන්ට් පොලිසි එකක් වගේ තමයි ඒකට සමානයි. ඉතින් මේ යටතේ මේ වගේ දේවල් තියෙනවා නම් ෆැමිලයිස් කරගන්න තියෙනවා නම් පොඩ්ඩක් අර බෑග්ග්‍රවුන්ඩ් චෙක් එකකුත් කරන්න හොයලා බලන්න. ඇයි මේක දෙන්නෙත් නැත්තේ කියලා. ඉතින් ඒකෙන් එතකොට වැලකී තියෙන්න පුළුවන් උසාවිය වලට යන එක. add to the list එකට දාගන්න try කරන්න යන්න එපා. safely sell කරන්න බොහොම පරිස්සමෙන්. right, good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ PAL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන අපිට challenge. and all the very best. bring more to Sri Lanka. Happy selling.